Welcome to YouTube channel. ඔන්න අද අපි හදන්නේ කංකුං ඩෙවල්. අපි ඉතින් කංකුං ටික හොඳට සුද්ද කරලා හෝදලා මේ විදිහට අරගන්න ඕනේ. අපිට අද මේ අපේ ඩෙවල් එකට ඕනි වෙනවා ලූණු, තක්කාලි, කෑලි මිරිස් කුඩු, කොච්චි ඒ වගේ ටිකක් තමයි ඕනි වෙන්නේ. මුලින්ම තාච්චියක් ලිපේ තියලා අපි ඒක හොඳට රත් වුණාට පස්සේ අපි දාගන්න ඕනේ ඒකට තෙල්. තෙල් ටික හොඳට රත් වුණාට පස්සේ අපි ඒකට මුලින්ම දාගන්නේ අපි කපලා තියාගත්ත ලූණු, කරපිංචා දාගෙන තව හොඳට මේ ටික තෙම්පරාදු කරගන්න ඕනේ. මේ විදිහට මේ ටික හොඳට සුවඳ ගගහ තෙම්පරාදු වෙනකන් අපි ටිකක් ඉන්න ඕනේ. එතකන් මං ඔයාලට පෙන්නන්නම් අපි හොඳට කඩලා හෝදගත්ත කංකුං ටික කොහොමද තියෙන්නේ කියලා. මේ ටික මේ විදිහට තමයි තියෙන්නේ. හොඳට ලුණු දාලා හෝදලා තමයි තියෙන්නේ. ටිකක් ලොකුවට අතින් කඩලා තමයි අරගත්තේ මේ කංකුං ටික අපි. මේ විදිහට ඊට පස්සේ ඒ ටික අපි අපේ අර තාච්චියටම දාලා කලවම් කරගෙන කංකුං ටික ටිකක් මැල වෙනකන් කලවම් කරගන්න ඕනි. අපි ඊට පස්සේ මේකට කෑලි මිරිස් කුඩුයි ලුණු කුඩුයි දාලා අපේ රසම රස කංකුං ඩෙවල් එක හදාගෙන ඉවර කරගන්නවා. ඔන්න කෑලි මිරිස් කුඩුත් දානවා. ඊට පස්සේ ඔන්න දැන් අපේ කංකුං එක හදලා ඉවරයි. මෙන්න රස අන්තිමට මෙහෙම තමයි තියෙන්නේ. රස පාටට තමයි තියෙන්නේ. සබ්ස්ක්‍රයිබ් කරන් යන්න.